මේ තියෙන්නේ මේකේ සවුන්ඩ් IC එක බැටරි ලයින් එකේ දාලා දෙන තියාගත්ත පස්සේ ඔයාලට පේනවා වෝල්ටේජ් එක. දැන් අපි මෙතනින් ඔන් කරලා බලමු ස්විච් එක. ඉතින් සියලු දෙනාම iPhone කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික් විත් එක YouTube channel එකෙන් ගැන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලා thumbnail එකේ දැක්කා වගේ අද repair වීඩියෝ එකක් කරන්නේ මෙන්න මේ Bluetooth speaker එක. මේක මට කස්ටමර් කෙනෙක් දුන්නේ. මේක power on වෙනවා කිව්වා. no sound කියන problem එක තමයි තියෙන්නේ. ඒ කියන්නේ සද්ද නෑ මේකේ. කිසිම සද්දයක් එන්නේ නැහැ කියලා කිව්වා. ඉතින් අපි මේක අරන් බලමු එළියට. එයා සම්පූර්ණ පැක් එකක් මට ගෙනලා දුන්නා මේ විදිහට. මම බොක්ස් එක පැත්තකින් තියාගෙන මීටි කොලෙත් අයින් කරගන්නවා. මේ විදිහට මේකට මයික් එකක් හම්බෙලා තියෙනවා. ඒකත් එව්වා. ඊට පස්සේ මේ විදිහට තියෙන්නේ මෙන්න මේ ස්පීකර් එක. මේකේ තියෙන්නේ අඟල් 5ක වගේ ස්පීකර් එකක්. මම ඔයාලට පෙන්නන්නම් මේක ඔන් කරලා මේ විදිහට. ඔයාලට පේනවා ඇති. එතන LED එකක් power on වුණා කියලා ඉන්ඩිකේට් කරනවා. කිසිම සවුන්ඩ් එකක් නැහැ මේ මොඩ් බටන් එක ප්‍රෙස් කරාට. ඉතින් අපි මේක පිටිපස්සේ මෙන්න මේ එන හතරක් තියෙනවා ගලව ගන්න. මෙතන දෙකයි මෙතන දෙකයි. මේ දෙක ගලවගෙන මේකේ බෝඩ් එක පොඩ්ඩක් බලමු ඉස්සෙල්ලා. මොකද තත්ත්වය වෙලා තියෙන සමහරට වයර් එකක් ගැලිලා තියෙන්න පුළුවන්. අපි ඒක මුලින්ම බලමු. සාමාන්‍යයෙන් ඔයාලට පොඩි ටිප් එකක් කියන්න මේ වගේ රිපෙයාර් එකක් කරද්දි මේ වගේ පොඩි කප් එකක් තියාගන්න. අපි ගලවන එන්න එතකොට සමහර කම්පෝනන්ට් එන්න පුළුවන්. සාමාන්‍ය අපි එක මොකක් හරි භාණ්ඩයක් රිපෙයාර් කරද්දි ඒකේ දේවල් දාන්න මේ වගේ පොඩි කප් එකක් තියාගන්න. එතකොට අපිට ලේසි. ඒ වගේම කස්ටමර්ට කිසිම අවුලක් වෙන්නේ නැහැ. එයාගේ උපකරණය අපිට හරි විදියට තිබ්බ විදිය පිළිවෙලටම දෙන්න පුළුවන්. නැත්තම් සමහරු සාමාන්‍යයෙන් එන 2යි 3යි දාන්නේ. එන 4ක් තියෙනවනේ එන 2ක් දාලා තද කරලා දෙනවා. ඒ විදියට කරන්න හොඳ නැහැ. මොකද කස්ටමර් අපිට දෙන විදියටම අපි අනිත් පැත්තට කස්ටමර්ට ඒ භාණ්ඩේ රිපෙයාර් කරලා දෙන්න ඕනි. හරි ඉතින් ඔයාලට මේ පේන විදියට මෙන්න මේ කොටස් දෙක විතරයි මේකේ අන්තර්ගත වෙන්නේ. ඒ කියන්නේ මේ පැත්තේ මොනවත් නැහැ. මේ පැත්තේ ලොකුවට බලා ගන්න තියෙන්නේ බැටරිය තියෙනවා. ස්පීකර් එක තියෙනවා. ඔක්කොම වැඩ ටික වෙන බෝඩ් එක තියෙනවා. ඉතින් මේ බෝඩ් එකේ තමයි අවුලක් තියෙන්න ඕනි. මොකද මේකේ පවර් ඔන් වුණාම මේ විදියට LED එකක් මෙතන පත්තු වෙනවා මේ විදියට. ඒ කියන්නේ බැටරිය charge එක මේකට ඇවිල්ලා තියෙනවා. ඔයාලට මම පෙන්නන මෙන්න මෙතන තමයි තියෙන්නේ මේකේ IC එක තමයි මේ තියෙන්නේ. ඉතින් මෙතන අපිට තමයි අපි චෙක් කරගන්න ඕනේ මොකද්ද හේතුව කියලා. අපි දැන් මේක චෙක් කරලා බලමු. හරි දැන් අපි මුලින්ම මේකේ බැටරිය චෙක් කරලා ඉමු. මේකේ බැටරි වෝල්ටේජ් එකක් තියෙනවද? මොකද LED එක පත් වුණාට බෑ බැටරියෙන් මේ යුනිට් එක මොන් කරන්න වෝල්ටේජ් එකක් එනවද කියලා අපි මුලින්ම බලමු. හරි මුලින්ම මෙතන බැටරියෙන් එන රතුයි කළු වයර් දෙක ඒ දෙකට මම මෙන්න මේ විදිහට ධන ඍණ ප්‍රොබ් දෙක තියා ගන්නවා. වෝල්ටේජ් එකක් වෙන්නන්නේ නෑ. හරි වෝල්ට් 3.25ක් වගේ වෝල්ටේජ් එකක් පෙන්නනවා මෙතන. ඒ කියන්නේ බැටරි වෝල්ටේජ් එක අවුලක් නෑ. සාමාන්‍යයෙන් 3කට උඩින් වෝල්ටේජ් එක තියෙනවා කියන්නේ බැටරි හොඳ තත්ත්වයේ තියෙනවා. අපි ඊට පස්සේ මේකේ පවර් ලයින් එක දිගේ චෙක් කරගෙන යන්න. ඉතින් මේකේ පොඩි SMD කම්පොනන්ට් තමයි තියෙන්නේ. සාමාන්‍ය පරිස්සමෙන් මේ බෝඩ් එක ගනුදෙනු කරන්න. මොකද මේකේ මේ වගේ පාත් තියෙනවා. එහෙනම් තුනී පාත් තියෙන්නේ මේ. පේනවද චූටි පාත් තියෙන්නේ. මේවා ඩැමේජ් වුණොත් එහෙම අපිට කම්බි පාස් ගන්න වෙනවා. එතකොට බෝඩ් එක සවුත් වෙලා යනවා. ඒ වගේම කියනවා අපි මේක ස්පීකර් එක චුට්ටක් චෙක් කරලා බලමු. හරි මගේ ළඟ තියෙනවා මේ වගේ CMOS බැටරි එකක්. මේක වෝල්ට් 3ක් තියෙන. දැන් නම් මේක පොඩ වෝල්ටේජ් අඩු වෙලා තියෙන්නේ. ඒකින්ද සාමාන්‍යයෙන් මේ වගේ ස්පීකර් එකක් චෙක් කරද්දී අපි වෝල්ට් 1.5ක් වගේ දුන්නාම හොඳටම ඇති. සද්ද එනවා ලාවට. එහෙම වුණොත් ස්පීකර් හොඳයි කියලා අපිට බලා ගන්න පුළුවන්. ලොකු වෝල්ටේජ් දෙන්න යන්න හොඳ නැහැ. වෝල්ට් 5ක් 6ක් ඒ වගේ දෙන්න යන්න හොඳ නැහැ. මේ ස්පීකර් සවුත්තු වෙනවා. හරි මම මේ විදිහට පොඩි කම්බි කෑල්ලකින් මේකේ එක පැත්තකට තියාගෙන අනිත් පැත්තට මේකේ බැටරිය ගාවනවා. ඒතර ඔයාලට ඇහෙනවද සද්දේ?
ස්පීකරේ අවුලක් නැහැ. අපිට චෙක් කරගන්න තියෙන්නේ මෙන්න මේ බෝඩ් එක තමයි. හරි දැන් ඔයාලට පැහැදිලිව පේනවා ඇති. මේ තියෙන්නේ මේකේ සවුන්ඩ් IC එක. එතකොට මෙන්න මෙතන තමයි බැටරි පින් දෙක තියෙන්නේ. ඒ වගේම මේ තියෙන්නේ ස්පීකර් අවුට් එක. මේක මොනෝ channel එකක් තමයි වැඩ කරන්නේ. 8 වෙනි පින් එක සහ 5 වෙනි පින් එක කෙලින්ම සම්බන්ධ වෙන්නේ මෙන්න මේ ස්පීකර් අවුට් පින් දෙකට. මම ඔයාලට ඒක පෙන්නන්නම්. මම මල්ටිමීටරේ බස මොඩ් එකට දා ගන්නවා. ඉතින් ඔයාලට මෙතන පැහැදිලිව පේන්න ඕනින්ද මට මල්ටිමීටරේ පේන්න තියෙන්නේ. ඔයාලට සවුන්ඩ් එක ඇහෙනවා ඇති. බීප් සවුන්ඩ් එකක් එනවා. හරි. මම දැන් මෙන්න මෙතන පොයින්ට් එකට මල්ටිමීටර එකේ එක ප්‍රොප් එකක් තියාගෙන අනිත් එක මෙන්න මේ 8 වෙනි පින් එකට තියා ගන්නවා. ඒතර ඇහෙනවා ඇති සවුන්ඩ් එක. බීප් සවුන්ඩ් එකක් එනවා. ඒ කියන්නේ මෙතන මෙන්න මේ පාත් එක කනෙක්ටිවිටි එක අවුලක් නැහැ. ඊළඟට 5 වෙනි පින් එක සහ මෙන්න මෙතන පොයින්ට් එක තියාගෙන බලනවා. ඒකෙත් අවුලක් නැහැ. අපි මේ වගේ මේක චෙක් කරද්දි කම්පෝනන්ට් චෙක් කරන්න කලින් පාත් ටික පොඩ්ඩක් චෙක් කරලා බලන්න ඕනි. ඒ පාත් දිගේ හරියට කනෙක්ටිවිටි එකක් තියෙනවද කියලා. අපි මෙන්න මේ කම්පෝනන්ට් ටික චෙක් කරගන්න කලින් බැටරි ලයින් එක දිගේ මෙන්න මෙතනට වෝල්ටේජ් එකක් එනවද කියලා බලා ගන්න ඕනි. ඉතින් හරි යාළුවනේ මට මෙන්න මේකේ ලෙඩේ හොයාගන්න පුළුවන් වුණා. මෙන්න මේ සවුන්ඩ් IC එකේ සවුන්ඩ් IC එකට පවර් එන්නේ 6 වෙනි පින් එකට. ඒතර ඔයාලට පේනවා ඇති මෙන්න මේ 6 වෙනි පින් එක සහ 7 වෙනි පින් එක අතර මෙන්න මෙතන කැපැසිටර් එකක් තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම්. ඔයාලට පේනවාද මෙන්න මෙතන තියෙන මෙන්න මේ කැපැසිටර් එක. මෙන්න මේකේ කැපැසිටර් එක පැත්තක් ඉස්සරහා තිබුණේ. ඒ වගේම මම මේ IC එක පොඩ්ඩක් හීට් කරා. මේ IC එක හීට් කරලා මෙන්න මේ කැපැසිටර් එකේ මෙන්න මේ පැත්තට ඔයාලට පේනද EN ටිකක් තියලා තියෙනවා. ඊට පස්සේ වැඩේ හරි ගියා. ඉතින් මේකේ ගොඩක් වෙලාවට මේ වගේ බෝඩ් එකක රිපෙයාර් එකක් ආවොත් එහෙම ඔයාලා බලන්න ඕනේ පවර් සප්ලයි පැත්තයි මෙන්න මේ charging IC එක තියෙනවා මෙන්න මෙතන. charging IC එකත් වෙලාවට ලෙඩ එනවා. මේ වගේම sound output පැත්ත මේ පැත්ත තමයි වැඩිපුර බලන්න ඕනේ. මේ පැත්තේ Bluetooth module පැත්තේ මේ පැත්ත ලෙඩ එනවා ගොඩක් අඩුයි. සමහර වෙලාවට මෙන්න මේ Bluetooth කොටසට පවර් එක යන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වෙලාවට ඒක ගොඩක් කලාතුරකින් තමයි මේ වගේ ලෙඩක් එන්නේ. මේ හරිය තමයි ගොඩක් වෙලාවට ලෙඩක් එනවා නම් දෝෂයක් එනවා නම් වෙන්නේ. මෙතන සහ මෙන්න මෙතන. ඉතින් දැන් හරි මේක ගැටලුවක් නැහැ. අපි දැන් මේක ආයෙ තිබුණු විදිහට මේකට සෙට් කරගෙන බලමු කොහොමද කියලා. හරිද ඔයාලට පේනවා ඇති මම මෙන්න මේ විදිහට ඔක්කොම කොටස් ටික තිබුණු විදිහට දාගෙන මේක හයි කරගත්තා. දැන් අපි මෙන්න මෙතනින් ඔන් කරලා බලමු ස්විච් එක. The Bluetooth device is ready to pair. සාර්ථක වැඩ කරනවා. අපි දැන් මේකට ෆෝන් එකක් කනෙක්ට් කරලා බලමු සවුන්ඩ් එක කොහොමද කියලා. හරි දැන් ඔයාලට පේනවා ඇති මම මේකට මෙන්න මේ විදිහට ෆෝන් එකක් කනෙක්ට් කරගෙන Bluetooth ස්පීකර් එක ඔන් කරගෙන තියෙන්නේ. මම දැන් මෙතන සින්දුවක් ප්ලේ කරගන්නවා මේ විදිහට. ඔයාලට පේනවා ඇති සවුන්ඩ් එකත් එක කොහොමද කියලා. ඒ වගේම ඔයාලට මතක ඇති බොක්ස් එකේ තිබ්බා මෙන්න මේ වගේ වයර්ඩ් මයික් එකක්. අපි මේකත් මේකට ගහගෙන බලමු. මේකේ මයික් පෝට් එක මෙන්න මේ විදිහට 3.5 mm සිංගල් පෝට් එකක් තමයි තියෙන්නේ. සිංගල් ජැක් එකක් තමයි තියෙන්නේ. අපි මෙන්න මෙතනට ඒක ප්ලග් කරගමු. මම වයර් එක දිගාරින්න ගියේ නෑ. දැන් ඔයාලට පේනවා ඇති. මේකෙන් කතා කරද්දී
පොඩි ඉෆෙක්ට් එකක් එක්ක මේක සවුන්ඩ් එක ඇහෙන විදිය ඉතින් ඒකත් හොඳට වැඩ කරනවා මේ විදියට තමයි අද මෙන්න මේ වීඩියෝ එකේ රිපෙයාර් එකක් ගෙනාවේ ඉතින් මේ වගේ රිපෙයාර් වීඩියෝ DIY වීඩියෝ ඒ වගේම අන්බොක්සින් වීඩියෝ බලන්න දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න අලුතෙන් වීඩියෝ ඉස්සරහට ගොඩක් ගේන්න බලාපොරොත්තු වෙනවා ඉතින් අද වීඩියෝ එකකින් ගෙනාවේ මෙන්න මේ වගේ එකක් කොහොමද රිපෙයාර් කරන්නේ මේකේ දෝෂ කොහොමද එන්නේ ඒවා අපි කොහොමද හදාගන්නේ කියන එක ඉතින් වීඩියෝ එක බලුවට ස්තුතියි හැමෝටම